ඉතින් මේ තියෙන්නේ මගේ channel එකේ දැනට තියෙන බෙස්ට්ම පර්ෆෝමන්ස්, බෙස්ට්ම කන්ඩිෂන්. ඒ වගේම මං ආසම බ්‍රෑන්ඩ් එකත් එක්ක 2021 BMW S1000 RR M package bike එක. ඉතින් අද වීඩියෝ එකෙන් මම මේ බයික් එකේ පුළුවන් තරම් ඔප්ෂන්ස් එක්ක පුළුවන් තරම් ආෆ්ටර් මාකට් පාර්ට්ස් ටිකක් කියන්නම්. මොකද මේකේ එච්චරටම ඔප්ෂන්ස් තියෙනවා. ඒ වගේම මේකත් සෙල් කරන්න තියෙන බයික් එකක්. ඉතින් මේ බයික් එකේ මේන් ආෆ්ටර් මාකට් පාර්ට් එක විදිහට ඔයාට මෙන්න මේ ෆුල් ටයිටේනියම් සිස්ටම් එකක් එක්ක ඇරෝ එක්සොස් සිස්ටම් එකක් බලා ගන්න පුළුවන්. දැන් අහලා බලන්නකෝ මේ BMW bike එකේ සද්ද කොහොමද කියලා. ඉතින් තව මේ බයික් එකේ අපිට GB Racing carbon fiber engine guard, aftermarket crash bobbins, aftermarket modified tail light එකක් එක්කම Helibars brand එකෙන් aftermarket handlebars, අවසාන වශයෙන් aftermarket rainbow tinted visor එකක්. තව විශේෂම කියන්න ඕනි මේකේ මේ තියෙන aftermarket parts නුත් brand new condition එකේ තියෙනවා. ඉතින් මම මේ කියපු aftermarket parts ටික ඇරුණම මේ බයික් එකේ ඉතුරු හැම part එකක්ම එන්නේ company stock parts. ඉතින් ඒ parts නුත් brand newම condition එකක තියෙනවා. ඉතින් මං ඒක අමුතුවෙන් කියන්න ඕනෙත් නැහැ. ඔයාලට මේ බයික් එක දිහා බැලුවම ඒක පේනවා. ඉතින් ස්ටොක් පාර්ට්ස් ගැන කතා කරද්දිත් මේ බයික් එකට අපිට කම්පැනි එකෙන්ම up and down quick shifters එනවා. ඔයාට cold climates වලදී පාවිච්චි කරන්න heated grips එනවා. Adjustable brake system, adjustable shocks, adjustable suspensions. ඒ විතරක් නෙමෙයි. අපි මේ බයික් එකේ මොඩ්ස් ගැන කතා කරොත් මේ බයික් එකේ අපිට rain, road, dynamic, race කියන මොඩ්ස් නුත් බලා ගන්න පුළුවන්. තව මේ බයික් එකේ මේන් ආෆ්ටර් මාකට් පාර්ට් එකක් විදියට ඔයාට කාබන් ෆයිබර් රිම්ස් නුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ රිම්ස් වලින් මේ බයික් එකේ ගොඩක්ම ලොකු වෙයිට් එකක් අඩු කරලා දීලා තියෙනවා. මේකේ තව අපිට කස්ටම් ප්‍රොෆයිල්ස් මොඩ්ස් හදා ගන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ බයික් එක ඔයාට බ්‍රේක්, සස්පෙන්ෂන්, ස්පීඩ්, පවර් කියන හැම දෙයක්ම ඔයාට ඕන විදියට කස්ටමයිස් කරගෙන ඔයාගේම ප්‍රොෆයිල් එකක් හදා ගන්නත් පුළුවන්. ඉතින් මේක ක්‍රූස් කන්ට්‍රෝල්, ඒ වගේම වීල්ස් වදින්න නැති වෙන ඇන්ටි වීලි කන්ට්‍රෝල්ස්, ඒ වගේ තව ගොඩක් දේවල් මේකේ තියෙනවා. ඉතින් ඒ හැම දෙයක්ම මට කියන්න බෑ, මම වීඩියෝ එක මුලදිත් කිව්වනේ. ඉතින් අපි දැන් ඔහොම මේ බයික් එකේ බ්‍රේක් සිස්ටම් වලට එමු. ඉතින් මේ බයික් එකේ ෆ්‍රන්ට් බ්‍රේක් සිස්ටම් එන්නේ BMW Sport Pro ABS පට්ට පවර්ෆුල් බ්‍රේක් සිස්ටම් එකක්. ඉතින් මම වීඩියෝ එක මුලදි කිව්වා වගේම තමයි මේ බයික් එකේ බ්‍රේක් සිස්ටම් උත් ෆුලි ඇඩ්ජස්ටබල්. ඒ කියන්නේ ඔයාලට ABS on කරන්න, ඔෆ් කරන්න, අඩු කරන්න, වැඩි කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. ඉතින් මේ බයික් එකේ රියර් බ්‍රේක් සිස්ටම් එන්නේ ABS Brembo brake system එකක්. ඉතින් අපි දැන් ඔහොම මේ බයික් එකේ එන්ජින් ස්පෙක්ස් වලට එමු. ඉතින් මේ බයික් එකේ එන්නේ 999cc engine එකක් වගේම මේ බයික් එකේ කූලින් සිස්ටම් එක එන්නේ water and oil cool system එකක්. තව අපිට මේ බයික් එකේ මැක්ස් පවර් එක RPM 13000 කදී හෝස් පවර් 205ක් විදිහටත් RPM 11000කදී නිව්ටන් මීටර් 113ක ටෝක් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ බයික් එකේ ටයර් කන්ඩිෂන්ස් ගැන කතා කරනවා නම් යකෝ මේ බයික් එකේ ඔක්කොම පාර්ට්ස් බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් එකේ තිබිලා ටයර් විතරක් වෙන කන්ඩිෂන් වල තියෙනවද? නෑ, මේකේ ටයර් උත් බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් වල තමයි තියෙන්නේ. ඉතින් මේ බෙස්ට්ම කන්ඩිෂන් චීස් කෑල්ලේ ප්‍රයිස් එක ඔයාලට දැනගන්න ඕන නම් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ බයික් එක වගේම මේ බයික් එකේ ඕනර්ගේ හැම විස්තරයක්ම දාලා තියෙනවා. ඒකේ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයා මේ බයික් එක පර්චේස් කරනවා නම් ඔයාට එතනින් මේ බයික් එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. ඉතින් අද අපිට මේ බයික් එක රිවිව් කරන්න චාන්ස් එක අරන් දීපු අංජු අයියටත් thank you කරන ගමන්, ඒ වගේම අද අපිට මේ බයික් එක රිවිව් කරන්න සෙට් කරලා දීපු හිරුෂ අයියටත් thank you කරන ගමන් අදට මං ගිහිල්ලා එන්නම්. මම මිස්ටර් කල්ලි.